රුපියලක්වත් වියදම් කරන්නේ නැතුව ඉංග්‍රීසි පුහුණු වෙන්න කැමතිද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට වාක්‍ය රටා 300ක් තියෙනවා. එක වාක්‍ය රටාවක්වත් මග අරින්න එපා. දිගටම මාත් එක්ක බලන්න. ඔයාට රුපියලක්වත් වියදම් වෙන්නේ නැහැ. ඔයාගේ කාලය විතරයි වැය වෙන්නේ. හැබැයි ඔයාට මේ වීඩියෝ එක අවසානයේදී ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන්. එහෙම වෙන්නේ ඔයා මේ වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවොත් විතරයි. ඒ වගේම ඔයාලා හැමෝම පහලින් කමෙන්ට් එකක් දාගෙන ගියොත් විතරමයි මේ වීඩියෝ එක ගොඩක් අයට සජෙස්ට් වෙන්නේ. ඒක නිසා පහලින් කමෙන්ට් එකක් දාගෙන අපි යමු වීඩියෝ එකට. හෝ අපේ අලුත්ම ක්ලාස් එකට ජොයින් වෙන්න කැමති නම් මෙන්න මේ නම්බර් එකට ESO කියලා ටයිප් කරලා WhatsApp message එකක් දාන්න. Number 1. I only have $5 in my wallet. wallet කියන්නේ ඔයගොල්ලෝ දන්නවා purse එකටනේ. මගේ purse එකේ තියෙන්නේ ඩොලර් 5ක් විතරමයි. අන්න ඒක තමයි මේ ඉංග්‍රීසි වලින් කියලා තියෙන්නේ. I only have මං ගාව තියෙන්නේ $5 in my wallet. ඉතින් මගේ purse එකේ ඩොලර් 5ක් විතරයි තියෙන. ඉතින් ඔයාගේ තියෙන සල්ලි ගානට මේ කතාව හදා ගන්න පුළුවන්. ඒ විදිහ තමයි වාක්‍ය ප්‍රැක්ටිස් කරන්නේ. I think it's best if we discuss this in private. සමහරු කියනවානේ මේ දේ අපි පුද්ගලිකව කතා කරමු, අපි දෙන්න විතරක් ඉන්න තැන කතා කරමු කියලා. අන්න ඒක තමයි මේ කියන්නේ. වාක්‍ය කොටස බැගින් ඉගෙන ගන්න. I think it's best මං හිතනවා හොඳම දේ කියන එක if we discuss අපි සාකච්ඡා කළොත් this in private මේක පුද්ගලිකව සාකච්ඡා කළොත් හොඳයි කියලා අපි හිතනවා. What's the best way to learn a new language? New language කියන්නේ අලුත් භාෂාවක් නෙමේ. ඒවා ඉගෙන ගන්නෙත් අලුත් භාෂාවක් තමයි. What's the best way? මොකක්ද හොඳම විදිහ? මොකක්ද හොඳම ක්‍රමය to learn a new language? අලුත් භාෂාවක් ඉගෙන ගන්න හොඳම විදිහ මොකක්ද? It's good to see you again. Again කියන්නේ නැවත වතාවක්. ඒ කියන්නේ කලින් දැකපු යාළුවෙක් ආවෝ ඔයාට හම්බෙලා තියෙනවා. එතකොට කියනවානේ මචං ඔබ ආපහු දැක්ක එක නම් මාර සතුටක් කියලා. ඒක කියන්නේ මේ විදිහට It's good to see you again. ඔයාව ආපහු දැකපු එක ලොකු සතුටක්. It's good to see you again. She's really good at playing the piano. එයාට හොඳට පියානෝ ප්ලේ කරන්න සෙල්ලම් කරන්න පුළුවන්. She's really good at playing the piano. එයාට හොඳට පියානෝ සෙල්ලම් කරන්න පුළුවන්. It's not a good idea to stay up too late. රෑ වෙනකන් ඇහැරිලා ඉන්න එක හොඳ දෙයක් නම් නෙමෙයි. It's not a good idea. මේ කියන්නේ එච්චර එක හොඳ අදහසක් නෙමෙයි, හොඳ දෙයක් නෙමෙයි කියලා. ඒක කියන්න පාවිච්චි කරන ෆ්‍රේස් එක තමයි It's not a good idea to stay up too late. මේ කියන්නේ ගොඩාක් රෑ වෙනකන් වැඩිපුර වෙලාවක් ඇහැරගෙන ඉන්නවා කියන්නේ නිදාගන්න නැතුව ඉන්නවා කියන එක. ඒක හොඳ දෙයක් නෙමෙයි. It's not a good idea to stay up too late. I had a good time at the party. මට පාටි එකේ හොඳින් කාලය ගත කරන්න ලැබුණා කියන එක මේ කියන්නේ. I had a good time කියලා කියන්නේ කිසිම අවුලක් නැතුව සතුටින් ඉන්න එක තමයි මේ good time එකක්. ඒ කියන්නේ හොඳ වෙලාවක් කියන එක නෙමෙයි අදහස් වෙන්නේ. හොඳින් හිටියා, සතුටින් හිටියා කියන එක. මම පාටි එකේ හුඟක් විනෝද වුණා කියලා අපිට ගන්න පුළුවන්. I had a good time at the party. He is a good friend of mine. Of mine කියන්නේ මගේ කියන එක. එයා මගේ හොඳ යාළුවෙක්. He is a good friend of mine. එයා මගේ හොඳ යාළුවෙක් කියලා තමයි මෙතන කියන්නේ. He is a good friend of mine. The weather is good for picnic. ඔයගොල්ලෝ දන්නවා picnic එකක් කියලා කියන්නේ පොඩි චාරිකාවක්. කොහෙටද ගිහිල්ලා කෑම ටිකක් කාලා සතුටින් ඉඳලා එක තමයි picnic එකක් ගිහිල්ලා එනවා කියලා කියන්නේ. The weather කාලගුණික තත්වය ඊටාම හොඳයිලු picnic එකක් කියන්නේ. ඒ කියන්නේ වහින්නේ නැතුව හොඳට පායලා තියනවා කියන එක අපිට ගන්න පුළුවන්. The weather is good for a picnic. picnic එකක් යන්න නියම කාලගුණේ. The store is open only on weekdays. weekdays කියලා කියන්නේ සතියේ දිනවල. ඒ කියන්නේ සඳුදා ඉඳන් සිකුරාදා වෙනකන් තමයි මේ කඩේ ඇරලා තියෙන්නේ. weekends කියලා කියන්නේ Saturday Sunday වලට. The store is open only on weekdays. මෙතන only කියවෙනවා. ඒ කියන්නේ සතියේ දවස් වලට විතරමයි මේ කඩේ ඇරලා තියෙන්නේ කියන එක. The store is open only on weekdays.
that's a good news. මේ නිවුස් කියලා කියන්නේ ප්‍රවෘත්තියට ඒ වගේ ආරංචියටත් අපිට පුළුවන් නිවුස් එකක් කියලා කියන්නේ. හිතන්නකෝ ඔයාට ජොබ් එකක් හම්බුණා, වෙඩින් එකක් ගන්න වගේ සුබ ආරංචියක් කියන එක හිතන්නකෝ. අන්න ඒ වගේ තැනකදීත් මේ නිවුස් කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. That's good news. ඒක හොඳ ආරංචියක්. That's good news. It's all good. Don't worry about it. මොකක්ද මේ කියන්නේ? It's all good කියලා කියන්නේ. කිසිම අවුලක් නැහැ. දේවල් හොඳින් තියනවා. හැමදේම හොඳින් කියන එක තමයි මේ කියන්නේ. It's all good කියලා. Don't worry about it. අර අපි කියන්නේ ඒක ගැන දුක් වෙන්න එපා කියලා. Don't worry about it. ඒක ගැන දුක් වෙන්න එපා. හැමදේම හොඳින් සිද්ධ වෙනවා. හැමදේම අවුලක් නැතුව සිද්ධ වෙනවා. It's all good. Don't worry about it. This book is really good. Really good කියලා කියන්නේ ඇත්තටම හොඳයි කියන එක. මේ පොත නම් ඇත්තටම හොඳයි. ඔයා ඒක කියවන්නම ඕනේ කියන එක මේ කියන්නේ. This book is really good. ඇත්තටම හොඳයි මේ පොත. ඔයා ඒක කියවන්නම ඕනේ. The movie wasn't as good as I expected. මේ මොකක්ද මේ කියන්නේ? ෆිල්ම් එකක් බලන්න ගිහිල්ලා තියෙනවා. ඒ ෆිල්ම් එක ඔයා ඉතින් හිතන් යන්නේ හොඳ ෆිල්ම් එකක් වෙයි කියලානේ. ඒකනේ බලන්න යන්නේ. හැබැයි ෆිල්ම් එක අවුල්. ඊට පස්සේ තමයි මේක කියන්න පුළුවන් වෙන්නේ. The movie wasn't as good as I expected. Expected කියලා කියන්නේ බලාපොරොත්තු වුණ තරම් කියන එක. Wasn't as good. ඉතින් එයා හිතුව තරම් ඒ ෆිල්ම් එක හොඳ වෙලා නෑ. මං හිතුව තරම් ඒ ෆිල්ම් එක හරි නැහැ කියන එක මේ කියන්නේ. The movie wasn't as good as I expected. I am not very good at math. Very good at කියලා කියන්නේ මොකක් හරි දෙයකට ඊටාම දක්ෂයි කියන එක. මෙතන not පාවිච්චි කරලා තියෙනවානේ. ඉතින් එතකොට දක්ෂ නැහැ කියලා තමයි කියවෙන්නේ. I'm not very good at math. math කියලා කියන්නේ ගණිතය විෂය කියන එක. මම ගණිතයට එච්චර දක්ෂ නැහැ. I'm not very good at math. She prefers a simple lifestyle. එයා කැමති සරල ජීවන රටාවකට. මේ සිම්පල් කියලා කියන්නේ සරලයි. වැඩිය දේවල් ඒ ජීවිතේ නෑ කියන එක. එයා ආසා. She prefers a simple lifestyle. එයා කැමති සරල ජීවිතයකට. It's not as simple as it looks. මොකක්ද මේ ලස්සන වාක්‍යයක්? දෙයක් මොකක් හරි දෙයක් අපිට පේනවා ඒක ලේසි සරලයි වගේ. හැබැයි අපි කියනවා ඒක පේන තරම් නම් සරල නෑ කියන එක. It's not as simple as it looks. ඒක පේන විදිහට නම් සරල නැහැ. We are having a simple dinner tonight. රෑට සමහරු ගොඩක් බර ආහාරයක් කන්නේ නෑනේ. ඉතින් ඒක තමයි මෙතන කියන්නේ මේ simple dinner එකක් කියලා. පොඩි දෙයක් කනවා කියන එක තමයි මෙතන simple dinner එකක් ගන්නවා කියලා කියන්නේ. having කියලා කියන්නේ කෑම ගන්නවත්නේ. We are having a simple dinner tonight. අපි අද රෑට සරල කෑමක් තමයි ආහාරයට ගන්න ඉන්නේ. We are having a simple dinner tonight. The answer is quite simple actually. මොකක්ද මේ කියන්නේ? ඇත්තටම මේ උත්තරේ ටිකක් විතර සරලයි. කියන්නේ උත්තරේ සංකීර්ණ නැහැ කියන එක. The answer is quite simple actually. You can borrow the car but only if you promise to be careful. යාළුවෙක්ගෙන් කාර් එකක් ඉල්ලනවා. එතකොට යාළුවා කියනවා හරි ඔයාට කාර් එක borrow කරන්න පුළුවන්. borrow කරනවා කියලා කියන්නේ ආපහු දෙන්න ඉල්ල ගන්න එකනේ. ඉතින් you can borrow the car. ඒක අවුලක් නැහැ. But only හැබැයි නීතියක් දානවා if you promise to be careful. ඔයා පරිස්සම් වෙනවා කියලා පරිස්සමින් එලවනවා කියලා පොරොන්දු වෙනවා නම් විතරක් මම දෙන්නම් කියලා කියනවා. But only if you promise to be careful. It's not always simple to make the right decision. මොකක්ද මේ කියන්නේ? තීරණ ගන්න එක ගැන කියන්නේ. තීරණ ගන්න ලේසි නැහැ. It's not always simple. හැම වෙලේම සරල නැහැ to make ගන්න එක තීරණයක් ගන්න එක to make the right decision. හරි තීරණය ගන්න එක හැම වෙලේම ලේසි දෙයක් නෙමෙයි කියලා මේ කියන්නේ. It's not always simple to make the right decision.
We need to find a simple way to do this. දෙයක් කරන්න ලේසි ක්‍රමයක් ඔයා ගාව නැහැ කියලා හිතන්නකො ඒක කරන්න හරි අමාරුයි. එතකොට ඔයා කියනවනේ අපිට මේක කරන්න නම් ලේසි විදියක් හොයාගන්න වෙයි කියලා. ඉතින් ඒක තමයි මේ කියන්නේ. We need to find a simple way to do this. මේක කරන්න ලේසි විදියක් හොයාගන්නම වෙනවා. We need to find a simple way to do this. It's not that simple to change old habits. මොනවද මේ old habits කියලා කියන්නේ? කාලයක් තිස්සේ ඔයා පුරුදු කරගෙන ආපු පුරුදු වලට තමයි old habits කියලා කියන්නේ. ඉතින් ඒ habit ඒ පුරුදු නැති කරගන්න එක ඔයා හිතන තරම් ලේසි දෙයක් නන් නෙමෙයි කියලා මේ කියන්නේ. It's not that simple to change old habits. ඒ කියන්නේ change කරනවා කියලා කියන්නේ ඒවා විනාශ කරගන්නවා කියන එක. Let's start the meeting. රැස්වීමට තමයි meeting එකක් කියලා කියන්නේ. සරලයි මේ වාක්‍ය. අපි රැස්වීම දැන් පටන් ගමු. Let's start the meeting. අපි රැස්වීම පටන් ගමු. I'm going to start a new project next week. මම ලබන සතියේ අලුත් ව්‍යාපෘතියක් පටන් ගන්නවා. project එකක් පටන් ගන්නවා. පටන් ගන්නයි හදන්න කියලා ගන්නත් පුළුවන්. I'm going to start a new project next week. මම ලබන සතියේ අලුත් ව්‍යාපෘතියක් පටන් ගන්නවා. We will start the tour at 9 am sharp. මෙතන 9 am sharp කියලා කියන්නේ හරියටම කියන එක. අපි අපේ tour එක මේ කියන්නේ trip එකක් හරි ගමනක් යන එක මෙතන තමයි tour එකක් කියලා කියන්නේ. අපි අපේ tour එක 9ට විතර හරියටම පටන් ගන්නවා. We will start the tour at 9 am sharp. The movie is about to start. Start කියලා කියන්නේ පටන් ගන්නවටනේ. ෆිල්ම් එක පටන් ගන්නයි හදන්නේ. ෆිල්ම් එක පටන් ගන්න ඔන්න මෙන්න කියලා මේ කියන්නේ. The movie is about to start. ෆිල්ම් එක පටන් ගන්නයි යන්නේ. She plans to start her own business. එයාගේම ව්‍යාපාරයක් කියන එක තමයි මේ own business එකක් කියලා කියන්නේ. එයාගේම ව්‍යාපාරයක් පටන් ගන්න සැලසුම් කරනවා. She plans to start her own business. එයාගේම රැකියාවක් පටන් ගන්න යා සැලසුම් කරනවා. Let's start over from the beginning. Beginning කියන්නේ මුල සිටම ආරම්භයේම කියන එක. අපි මුල ඉඳලම පටන් ගමු. මොකක් හරි දෙයක් මුල ඉඳන් කරමු කියන එක මේ කියන්නේ. Let's start over from the beginning. He is not only talented but also hard working. මේක praise එකක්. මේකට දක්ෂයි වගේම මේකටත් දක්ෂයි කියලා කියන්නේ. එයා talented විතරක්ම නෙමෙයි මේ කියන්නේ he is not only talented. එයා දක්ෂයි විතරක්ම නෙමෙයි ඒ වගේම hard work මහන්සි වෙලා වැඩ කරන කෙනෙක්. But also hard working. Say it again. He is not only talented but also hard working. We need to start thinking about our future. අපිට අනාගතය ගැන හිතන්න පටන් ගන්න සිද්ධ වෙනවා. We need to start thinking about our future. මේ කියන්නේ දැන් ගැන හිතලා වැඩක් නැහැ. අපි දැන් විතරක් නෙමෙයි අනාගතය ගැනත් අපිට හිතන්න පටන් ගන්න වෙනවා කියන එක. We need to start thinking about our future. The company will start hiring next month. ආයතනය මේ සමාගම ඊළඟ මාසේ තමයි අලුත් අය ගන්න පටන් ගන්න. සේවකයෝ බඳවා ගන්නවට තමයි hire කරනවා කියලා කියන්නේ. The company will start hiring next month. ඊළඟ මාසේ නම් සේවකයෝ බඳවා ගන්න පටන් ගන්නවා. Let me think about it for a moment. For a moment කියලා කියන්නේ මොහොතකට ටික වෙලාවකට කියන එක. Let me think. මට චුට්ටක් එක ගැන හිතන්න දෙන්න. Let me think about it for a moment. Let's go to the movies tonight. අපි යෝජනා කරනවා අද රෑට අපි ෆිල්ම් එකක් බලන්න යමු කියන එක. කොහොමද යෝජනාව? Let's go to the movies tonight. අපි අද රෑට ෆිල්ම් බලන්න යමු. Let's see what happens next. අපි බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා. අපි මෙහෙම සිංහලෙන් ඕන තරම් කියනවා. අපි බලමු මචං ඊළඟට මොකෝ වෙන්නේ කියලා. Let's see අපි බලමු what happens next. ඊළඟට මොකද වෙන්නේ කියලා. Can you let the dog out please? ඔයාට පුළුවන්ද බල්ලව එළියට දාන්න? dog out කියලා කියන්නේ එළියට යනවා කියන එක. Can you let the dog out please? ඔයාට පුළුවන්ද බල්ලව
එළියට දාන්න කරුණා කළා. මේ කියන්නේ බල්ලව කුඩුවෙන් එළියට දාන්න වෙන්න පුළුවන්, ලිහනවා වෙන්න පුළුවන්. I'll let you decide what to do. What to do කියලා කියන්නේ මොකක්ද කරන්නේ කියන එක. I'll let you මම ඉඩ දෙනවා. You decide ඔයාට තීරණය කරන්න. What to do මොකක්ද කරන්න කියලා. ඔයාට ඕන දෙයක් කියන්නේ කරන්න පුළුවන් කියන එකනේ. I'll let you decide what to do. ඔයාට මොකක්ද කරන්න ඕන කියන එක ඔයාටම decide කරන්න පුළුවන්. Let's take a break for lunch. Lunch එක කියන්නේ දවල් කෑම. අපි දවල් කෑමට පොඩි break එකක් ගමු කියලා යෝජනාවක් කරනවා. Let's take a break. විවේකයක් ගමු කියලා කියන්නේ let's take a break for lunch. අපි දවල් කෑමට පොඩි විවේකයක් ගමු. I'll be there in 10 minutes. විනාඩි 10න් මම එතෙන්ට එන්නම් එතන ඉන්නම් කියලා කියනවා. I'll be there in 10 minutes. මම විනාඩි 10ක් ඇතුළත විනාඩි 10න් මම එතෙන්ට එන්නම්. I'll be there in 10 minutes. The concert tickets are available only for the next 24 hours. ඒ කියන්නේ තව එක දවසයි තියෙන්නේ කියන එක. කොන්සර්ට් එකේ ටිකට් තව එක දවසකින් ඒ කියන්නේ පැය 24කින් අවසන් වෙනවා ඊට කලින් ගන්න කියලා කියන්නේ. The concert tickets are available only for the next 24 hours. Let's be honest with each other. Let's be honest කියලා කියන්නේ අපි අවංක වෙමු කියන එක. With each other කියලා කියන්නේ අපි එකිනෙකාට හොර කරන්නේ නැතුව ඔයාලට මට අපි අවංකව වැඩේ කරමු කියලා මේ කියන්නේ. Let's be honest with each other. අපි එකිනෙකාට අවංක වෙමු. It might be raining later today. අද දවස පහු වෙලා වහින්න ඉඩ තියෙනවා. ඒ කියන්නේ දැන් හිතන්නකො මේක කියන්නේ උදේ කියලා හවස් වෙලා වහින්න තියෙනවා වගේ හවස් වෙලා වහිවි කියලා අපි කියන්නේ. අන්න ඒකට මේ විදියට කියන්න පුළුවන්. It might be raining. වහින්න ඉඩ තියෙනවා later today. හැබැයි ටිකක් පරක්කු වෙලා දැන් නෙමෙයි කියන එක මේ කියන්නේ. Be careful on your way home. මොකක්ද මේ on your way home කියන්නේ? ගොඩක් ප්‍රසිද්ධ කතාවක්. ඔයා ගෙදර යන ගමන් කියන එක තමයි මේ on your way home කියන්නේ. ගෙදරට යන පාරේ ගෙදරට යන ගමන් කියන එක. ඉතින් ගෙදරට යද්දී ඔයා පරිස්සමෙන් යන්න. Be careful on your way home. Don't be late for the meeting. රැස්වීමට පරක්කු වෙන්න නම් එපා. රැස්වීමට පරක්කු වෙලා නම් එන්න එපා කියලා මේ කියන්නේ. Don't be late for the meeting. Be quiet please. The baby is sleeping. අපි කියන්නේ බබා නිදි කෑ ගහන්න නම් එපා කියන එක. Be quiet please. කරුණා කරලා ශබ්ද කරන්න එපා. නිශ්ශබ්ද වෙන්න. The baby is sleeping. බබා නිදාගෙන ඉන්නේ. බබා නිදි කියලා මේ කියන්නේ. Be quiet please. The baby is sleeping. I was just thinking about you. මම මේ ඔයා ගැන හිත හිටියේ කියන එක මේ කියන්නේ. I was just thinking about you. අනේ මම මේ ඔයා ගැන හිතනේ උන්නේ. I was just thinking about you. She was late for work this morning. එයා අද උදේ වැඩට ආවේ පරක්කු වෙලා කියන එක මේ කියන්නේ. She was late කියලා කියන්නේ එයා පරක්කු වුණා කියන එකනේ. For work වැඩට එන්න this morning අද උදේ. එයා අද උදේ වැඩට ආවේ පරක්කු වෙලා. හරිම සරලයි. She was late for work this morning. It was raining when I left home. මං ගෙදරින් එනකොට කියන එක තමයි මේ when I left home කියලා කියන්නේ. වැහැ තිබ්බ නැත්නම් වැස්සක් තිබ්බා මම ගෙදරින් එළියට බැහැලා එනකොට. It was raining when I left home. He was the best player on the team. කණ්ඩායමක් ඇතුලේ සෙල්ලම් කරමින් ඉනවා කියනකොට on the team තමයි පාවිච්චි වෙන්නේ. එයා තමයි හොඳම ක්‍රීඩකයා ඒ කණ්ඩායමේ හිටිය. He was the best player on the team. එයා තමයි කණ්ඩායමේ හිටිය හොඳම ක්‍රීඩකයා වුණේ. Let's make a plans for the weekend. අපි සතියාන්තේ මොකක් හරි දෙයක් කරන්න සැලසුමක් කරමු කියන එක මේ කියන්නේ. Let's make plans for the weekend. අපි සතියාන්තේ කරන්න දෙයක් හිතමු සැලසුම් කරමු. Let's make plans for the weekend. The movie wasn't as good as I expected. ෆිල්ම් එක මම හිතුව තරන්නම් හොඳ උනේ නැහැ. මේ වාක්‍ය කලිනුත් කිව්වා මේක ආපහු තියෙනවා. The movie wasn't as good as I expected.
She was about to leave when the phone rang. When the phone rang කියලා කියන්නේ phone එක ring වෙනකොට කියන තේරුම. She was about to leave. මොකක්ද මේ about to leave කියලා කියන්නේ? යන්නයි හිටියේ. යන්න ඔන්න මෙන්න හිටියේ. ෆෝන් එක රින් වෙනකොට එයා ගෙදරින් පිටත් වෙන්න ඔන්න මෙන්න හිටියේ කියන එක මේ කියන්නේ. She was about to leave when the phone rang. He was born in a small town in Italy. ඔහු ඉතාලියේ ඉතාම පොඩි නගරයක තමයි ඉපදුනේ කියලා මෙතන මේ කියන්නේ. He was born in a small town in Italy. I was told that the meeting was cancelled. මට කිව්වා රැස්වීම cancel කරලා තියෙන්නේ කියලා. I was told කියලා කියන්නේ මට කිව්වා කියන එක passive voice වලින් තියෙන්නේ. I was told that the meeting was cancelled. රැස්වීම අවලංගු කළා cancel කළා කියලා මට දැනුම් දුන්නා. Shall we go for a walk? Shall we කියලා කියන්නේ අපි මේක කරමුද කියන තේරුම. අපි චුට්ටක් විතර ඇවිදින්න යමුද යෝජනාවක් කරන්න පුළුවන් shall we භාවිතා කරලා. Shall we go for a walk? අපි පොඩ්ඩක් ඇවිදින්න යමුද? Shall I open the window for you? ඔයාට ජනේලෙ මං අරින්න දවුලක් නැද? මේකත් යෝජනාවක් shall වලින් කරන්න පුළුවන්. Shall I මම කරන්නද කියලා මේ අහන්නේ. Shall I open the window for you? මං ජනේලෙ චුට්ටක් අරින්නද? What shall we do this weekend? මේකත් ප්‍රශ්නයක් මේ අහන්නේ. What shall කියලා අහන්න පුළුවන්. What shall we අපි මොකක්ද කළ යුත්තේ මේ සතියන්තයේදී? අපි මේ සතියන්තේ මොනවද කරන්නේ? What shall we do this weekend? Shall I give you a hand with that? මොකක්ද මේ hand with that කියලා කියන්නේ? අත දෙනවා කියන එකෙන් අදහස් වෙන්නේ උදව්වක් කරනවා කියන එක. මං ඔයාට ඒකට උදව් කරන්නද? shall පාවිච්චි කළා ප්‍රශ්නයක් විදියට අහලා තියෙන්නේ. Shall I give you a hand with that? මං ඔයාට ඒකට උදව් කරන්නද? We shall see what happens next. අපි බලමු එහෙනම් ඊළඟට මොකද වෙන්නේ මොකක්ද කරන්න යන්නේ කියන එක. මේකත් අපිට කියන්න පුළුවන් shall භාවිතා කරලා කියන්න පුළුවන් වාක්‍ය රටාවක් අනාගතේ මෙහෙම වෙයි කියන එක සම්බන්ධයෙන්. We shall see what happens next. අපි බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා. She always makes me laugh. එයා මාව නිතරම හිනා ගස්සනවා ජෝක් කරනවා හිනස්සනවා කියලා මේ කියන්නේ. She always makes me laugh. එයා මාව නිතරම හිනා ගස්සනවා හිනස්සනවා. Shall I call a taxi for you? taxi එකක් කතා කරලා දෙන්නද? ඒ කියන්නේ මං ඔයාට taxi එකක් කතා කරලා දෙන්නද? ඔයා යනවද? Shall I call a taxi for you? මං ඔයාට taxi එකක් අරන් දෙන්නද කතා කරලා දෙන්නද? Would you like some coffee? coffee කියලා කියන්නේ කෝපි වලනේ. මේ අහන්නේ ප්‍රශ්නයක් කාරුණික විදිහට. ඔයා කෝපි ටිකක් බොන්න කැමතිද? Would you like some coffee? ඒ වගේම ඔයා තේ ටිකක් බොන්න කැමතිද කියලා අහන්නෙත් ඒ විදිහටම තමයි. කොහොමද අහන්නේ? Would you like some tea? ඔයා තේ ටිකක් බොන්න ආසයිද? Would you like some tea? ඒ කියන්නේ මෙතන තේ ටිකක් බොමුද කියලා යෝජනාව කරන්නත් පුළුවන්. ඕනම තේරුමක් ගන්න පුළුවන්. Some people prefer tea over coffee. සමහර අය, ඒ කියන්නේ සමහර මිනිස්සු තේ තෝරගන්නවා. ඒ කියන්නේ තේ වලට ආසයි කියන එක කියන්නේ කෝපි වලට වඩා. Some people prefer tea over coffee. Can I have some water please? මට කරුණා කරලා වතුර ටිකක් ගන්න පුළුවන්ද? බොන්න නැත්නම් වතුර ටිකක් දෙනවද? Can I have කියලා තමයි අපිට දෙයක් ඉල්ලන්න පුළුවන්. Can I have some water? Can I have කියලා දාලා ඉල්ලන දේ ඊළඟට සඳහන් කරන්න පුළුවන්. Can I have some water please? I've got some good news for you. Good news එකක් කියලා කියන්නේ හොඳ ආරංචියක්. ඒ කියන්නේ මට තියෙනවා ඔයාට කියන්න හොඳ ආරංචියක්. I've got some good news for you. මට ඔයාට කියන්න හොඳ ආරංචියක් තියෙනවා. There are some interesting books on that shelf. ඒ පොත්‍රාක්කේ මං ආසා කරන පොත් ටිකක් තියෙනවා කියලා මේ කියන්නේ. There are some interesting books on that shelf. I'll be back in some time. මම ටික වෙලාවකින් ආපහු එන්නම් කියලා මේ කියන්නේ.
I'll be back in some time. මම ටික වෙලාවකින් ආපහු එන්නම්. I'll be back in some time. She has talented for painting. එයාට චිත්‍ර අඳින්න පොඩි දක්ෂතාවයක් يعني ටිකක් දක්ෂයි කියන එක. මේ කියන්නේ some talent කියන්නේ සාමාන්‍ය හැකියාවක් තියනවා කියන එක. She has some talent for painting. එයාට චිත්‍ර අඳින්න පොඩි දක්ෂතාවයක් තියනවා. Don't make promises you can't keep. Keep කියලා කියන්නේ පොරොන්දුවක් රකින්නවා කියන එක. Don't make promises. පොරොන්දු නම් වෙන්න එපා. පොරොන්දු ඇති කරන්න එපා. You can't keep. ඔයාට ඉටු කරන්න බැරි පොරොන්දු වෙන්න එපා. Don't make promises you can't keep. I have saved. එහෙම නැත්නම් I've saved some money for our vacation. Vacation කියලා කියන්නේ නිවාඩුවකටනේ. ඉතින් නිවාඩුවක් ගත කරන්න යන්න ඈත හොටෙල් එකකට ගිහිල්ලා ටිකක් කාලා බීලා එන්න සල්ලි ඕනේ. ඉතින් ඒකට සල්ලි ඉතුරු කරන්න සිද්ධ වෙනවා. I've saved some money for our vacation. මං අපේ නිවාඩුවට සල්ලි ටිකක් ඉතුරු කරලා තියෙන්නේ. I've got some work to finish before I leave. I've got some work කියලා කියන්නේ මට කරන්න වැඩ ටිකක් තියෙනවා කියන එක. To finish ඉවර කරලා දාන්න. Before I leave මට යන්න කලින් කරන්න වැඩ ටිකක් තියෙනවා. I need to get some sleep. මට නිදා ගන්න ඕනේ. මම ටිකක් නිදා ගන්න යන්න ඕනේ කියලා තමයි මෙතන මේ කියන්නේ. I need to get some sleep. මම ටිකක් නිදා ගන්න ඕනේ. මම ටිකක් නිදා ගන්න යන්න ඕනේ. What do you want to do today? ඔයාට අද මොනවද කරන්න ඕනේ කියලා මේ ප්‍රශ්නයක් අහන්නේ. What do you want to do today? ඔයාට අද මොනවද ඇත්තටම කරන්න ඕනේ? I don't understand what you are saying. මට ඔයා කියන දේ ඇත්තටම තේරෙන්නේ නැහැ. මට තේරෙන්නේ නැහැ ඔයා මොනවද කියන්නේ කියන එක මේ කියන්නේ. I don't understand මට තේරෙන්නේ නැහැ what you are saying. ඔයා මොකක්ද කියන්නේ කියලා. We do need to talk about this issue. අපිට මේ ප්‍රශ්නේ ගැන කතා කරන්න ඕනේ. We do need to talk about this issue. අපි මේ ප්‍රශ්නේ ගැන සාකච්ඡා කරන්න ඕනේ. What do you do for a living? මේ අහන්නේ කරන ජොබ් එක නැත්තම් ඔයා ජීවත් වෙන්න ආදායමක් ගන්න මොකක්ද කරන්න කියන එක තමයි මේ අහන්නේ. සාමාන්‍යයෙන් ජොබ් එක අහන්නේ. ඔයා මොනවද ජොබ් එකක් විදිහට කරන්නේ? What do you do for a living? මේක තාම හොඳ ප්‍රශ්නයක් රැකියාව ගැන කෙනෙක්ගෙන් අහනවා නම්. Do you think it will rain tomorrow? අපි යාළුවන්ගෙන් අහන්නේ. ඔබට හිතනවද මචං හෙට වහී කියලා? අන්න ඒ වගේ ප්‍රශ්නයක් තමයි මේක. Do you think it will rain tomorrow? හෙට වහී කියලා ඔයා හිතනවද? Do you think it will rain tomorrow? I don't know how to do this task. මම දන්නේ නැහැ මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. How to do කරන්නේ කොහොමද කියලා. මේ වැඩේ කියන ටාස්ක් එකක් කියලා කියන්නේ අපිට දෙන පවරන වැඩකට. I don't know how to do this task. She hardly ever calls her parents. එයා යාගේ අම්මලට කතා කරන්නේ කලාතුරකින්. hardly ever කියලා කියන්නේ ඊටාම කලාතුරකින් කියන එක. She hardly ever calls her parents. parents කියලා කියන්නේ අම්මට තාත්තටනේ. අම්මලාට කියලා සාමාන්‍යයෙන් අපි කියන්නේ. She hardly ever calls her parents. එයා යාගේ අම්මලට කතා කරන්නේ හරිම කලාතුරකින්. නිතර නෙමෙයි කියන එක. Do you have any questions? ඔයාට මොනවාම හරි ප්‍රශ්න තියෙනවද? මේ මොනවාම හරි කියලා අහන්න තමයි මේ any questions කියලා අපි ගන්න මෙතන any කියන වචනය පාවිච්චි කරලා. Do you have any questions? ඔයාට මොනවාම හරි ප්‍රශ්න තියෙනවද? Do you have any questions? How do we solve this problem? solve කියලා කියන්නේ ප්‍රශ්නයක් විසඳනවටනේ. අපි කොහොමද මේ ප්‍රශ්නේ විසඳන්නේ? How do we solve this problem? අපි කොහොමද මේ ප්‍රශ්නය විසඳන්නේ? Thank you very much for your help. ඔයාගේ උදව්වට හුඟක් ස්තුතියි. Thank you very much for your help. ඔයාගේ උදව්වට හුඟක් ස්තුතියි. Thank you very much for your help.
I'm very excited about the upcoming trip. Upcoming trip එකක් කියලා කියන්නේ ඉස්සරහට යන්න තියෙන trip එකකට. මම ඉදිරියට යන්න තියෙන trip එක මේ චාරිකාව ගැන මාර excited. මාර උනන්දුවෙන් ආසාවෙන් ඉන්නේ කියන එක මේ කියන්නේ. I'm very excited about the upcoming trip. The movie was very interesting. ෆිල්ම් එක හරිම ලස්සනයි කියන්නේ හිසිත් ඇදගන්නා සුළුයි කියන එක නෙමෙයි ඉන්ටරෙස්ටිං කියන වචනයෙන් කියවෙන්නේ. The movie was very interesting. ෆිල්ම් එක නියමයි හරිම ලස්සනයි. The movie was very interesting. It's very cold outside today. අද නම් එළිය හරිම සීතලයි. very cold කියලා කියන්නේ හුඟක් සීතලයි කියන එක. outside කියලා කියන්නේ ගෙදරින් එළියේ පිටත කියන තේරුම. අද එළිය හරිම සීතලයි. It's very cold outside today. He talks too much during meetings. During meetings කියලා කියන්නේ රැස්වීමවල් අතරතුර කියන එක. එයා රැස්වීම අතරතුරේදී හුඟක් කතා කරන කෙනෙක් කියන එක මේ කියන්නේ. He talks too much during meetings. That's much better than I expected. මේකත් අර කලින් මූවි එක වගේ මම ඒක හිතුවට වඩා හොඳයි කියන කියන්නේ මොකක් හරි දෙයක් වෙන්න පුළුවන් සිද්ධියක් කෙනෙක් වෙන්න පුළුවන් ඒක වෙන්න පුළුවන්. That's much better තවත් හොඳයි than I expected. Expected කියලා කියන්නේ බලාපොරොත්තු වුණ විදිහට වඩා හොඳයි කියන එක. That's much better than I expected. I'm not very good at math. Very good at කියලා කියන්නේ ඊටාම හොඳයි කියන එක. මම ගණන් වලට එච්චර දක්ෂ නැහැ කියන එක මෙතන නම් කියන්නේ. I'm not very good at math. මම ගණන් වලට එච්චර දක්ෂ නැහැ. She lost her keys somewhere in the house. ලස්සන වාක්‍යයක්. somewhere කියලා කියන්නේ කොහේ හරි කියන එක. අපි හරියටම දන්නේ නැහැනේ කොහෙද කියන එක. අපි කියනවානේ එයා ගෙදර කොහේ හරි අතුරු ටික දාලා ඇති. එයා ගෙදර කොහේ හරි අතුරු ටික නැති කරගෙන ඇති කියලා. අන්න ඒ වාක්‍ය රටාව තමයි මෙතන මේ කියන්නේ. She lost her keys somewhere in the house. එයා ගෙදර කොහේ හරි යතුරු ටික දාලා ඇති. She lost her keys somewhere in the house. He is very dedicated to his work. එයාගේ වැඩවලට මාර විදිහට කැප වෙනවා. dedicated කියලා කියන්නේ උනන්දුවෙන් කාලය කැප කරමින් වැඩ කරනවා කියන එක. He is very dedicated to his work. එයාගේ වැඩවලට මාර විදිහට කැප වෙනවා. That's a very good question. ඒක ඉතාමත්ම හොඳ ප්‍රශ්නයක් කියලා කියන්නේ මෙතෙන්දී නම්. That's a very good question. ඒක ඉතාම හොඳ ප්‍රශ්නයක්. The cake looks very delicious. කේක් එක හරිම රසයි හරිම රස පාටයි කියලා කියන්නේ මෙතෙන්දී. looks very delicious කියලා කියන්නේ පේන විදිහට නම් මාර රසයි වගේ. අන්න ඒ වගේ තේරුමක් තමයි ගන්න වෙන්නේ. The cake looks very delicious. She speaks English very well. දෙයක් very well කියලා කියන්නේ ඉතාම හොඳින් කරනවා කියන එක. එයා හොඳට ඉංග්‍රීසි කතා කරනවා. She speaks English very well. She is the best player on the team. On the team කියන්නේ කණ්ඩායමේ ඉන්න හොඳම ක්‍රීඩිකාව. එයා තමයි කණ්ඩායමේ ඉන්න හොඳම ක්‍රීඩකයා ක්‍රීඩිකාව මෙතන වෙන්න ඕන. She is the best player on the team. Thank you so much for your help. අපිට කාට හරි ගොඩාක් ස්තුති වෙන්න ඕනේ. අපි කියන්නේ ඔයා කරපු ඉදව්වට නම් මාර ස්තුති ගොඩාක් ස්තුතියි කියලා. අන්න ඒක කියන්න පුළුවන්. Thank you so much කියලා. Thank you so much for your help. I'll do my best to help you. To help you කියන්නේ ඔයාට උදව් කරන්න මම මගේ උපරිමය කරනවා. ඒ කියන්නේ ඔයාගේ උදව්ව වෙනුවෙන් මට පුළුවන් උපරිම දෙයක් මම කරනවා ඔයාට උදව් වෙන්න. ඒකයි මේ කියන්නේ I'll do my best කියලා. මට පුළුවන් උපරිම දේ කියන එක. I'll do my best to help you. What's the best time to call you? අපි අහන්නේ කාගෙන් හරි කෝල් කරන්න කොට පස්සේ හරි. ඔයාට හොඳම වෙලාව මොකක්ද? ඔයා ෆ්‍රීම ඉන්න වෙලාව මොකක්ද? ඔයාට කෝල් කරන්න කියන එක. What's the best time to call you? ඔයාට කෝල් කරන්න හොඳම වෙලාව මොකක්ද? This is the best movie I've seen all year. මේක තමයි මම මේ අවුරුදු ගානකටම පස්සේ බලපු හොඳම ෆිල්ම් එක. This is the best movie I've seen all year. මේක තමයි අවුරුදු ගානකට මම බලපු හොඳම ෆිල්ම් එක.
I don't have much experience in that field. Field එකක් කියලා කියන්නේ එක එක ක්ෂේත්‍රයකට. ඒ කියන්නේ එක එක අංශයකට. හිතන්නකෝ education පැත්ත වෙන්න පුළුවන්, නැත්නම් law වෙන්න පුළුවන්, sport වෙන්න පුළුවන්, නැත්නම් business වෙන්න පුළුවන්. එක එක අංශ තියෙනවානේ. අන්න ඒ අංශවල වැඩි experience නැහැ කියලා මෙතන කියන්නේ අත්දැකීම් නැහැ කියන එක මේ කියන්නේ. I don't have much experience in that field. I'm very pleased with the results. Results කියලා කියන්නේ ප්‍රතිඵල සම්බන්ධයෙන් මම ප්‍රතිඵල ගැන හුඟක් සතුටු වෙනවා කියලා මෙතන මේ කියන්නේ. I'm very pleased with the results. මම ප්‍රතිඵල ගැන හුඟක් සතුටු වෙනවා. He is very much like his father. Like his father කියලා කියන්නේ එයාගේ තාත්තා වගේ හුඟක් එයාගේ තාත්තා වගේ කියලා මෙතන මේ කියන්නේ. He is very much like his father. එයා හුඟක්ම එයාගේ තාත්තා වගේ. He is very much like his father. The situation is very complicated. Complicated කියලා කියන්නේ සංකීර්ණයි කියන එක. තත්වය හුඟක් සංකීර්ණයි. The situation is very complicated. I'll take the bus to work today. බස් එකේ වැඩට යන්න හදන කතාවක් මේ කියන්නේ. මම අද වැඩට යන්න නම් හදන්නේ නැත්නම් වැඩට යන්න හිතන්නේ බලාපොරොත්තු වෙන්නේ බස් එකේ තමයි. I'll take the bus to work today. මං අද වැඩට යන්නේ බස් එකේ. I'll take the bus to work today. It takes about an hour to get there. අපි කියනවා මෙතෙන්ට යන්න මෙන්න මෙච්චර වෙලාවක් ගත වෙනවා කියලා. අන්න ඒක තමයි මේ කියන්නේ. එහෙට යන්න පැයක් විතර කාලයක් ගත වෙනවා. It takes about an hour to get there. එහෙට යන්න පැයක් විතර යනවා. පැයක විතර කාලයක් ගත වෙනවා. Don't forget to take your keys. ඔයාගේ යතුරු ටික එහෙම ගන්න අමතක කරන්න එපා. Don't forget to take your keys. ඔයාගේ යතුරු ගන්න එහෙම අමතක කරන්න එපා. ඒ කියන්නේ යතුරු දාලා එන්න එහෙම නෑ කියන එක මේ කියන්නේ. Don't forget to take your keys. I'm going to take a nap. A nap කියලා කියන්නේ පොඩි නිින්දකට විනාඩි 10ක 20ක 30ක වගේ නිින්දකට තමයි nap එකක් ගන්නවා කියලා කියන්නේ. I'm going to take a nap. මම පොඩ්ඩක් නිදා ගන්න යනවා. චූට්ටක් විතර නිින්දට වැටෙන්න යනවා. I'm going to take a nap. Take a deep breath and relax. අර අපිට කියන්නේ ගැඹුරු හුස්මක් ගන්න කියලා. ගැඹුරු හුස්මක් අරන් චුට්ටක් විතර විවේක ගන්න කියලා මේ කියන්නේ. Take a deep breath and relax. ගැඹුරු හුස්මක් අරන් පොඩ්ඩක් විවේක ගන්න. Take a deep breath and relax. I'll take the blue one please. කඩේකට ගිහිල්ලා ෂර්ට් එකක් ඉල්ලනවා කියලා හිතන්නකෝ. එතකොට කියනවා පාට දෙකක් තියෙනවා red blue කියලා හිතන්නකෝ. මට ඕනේ blue එක. I'll take the blue one. මං ගන්නේ blue එක. මට blue එක දෙන්න please. I'll take the blue one please. Take notes during the lecture. Take notes කියලා කියන්නේ note ලියා ගන්න කියන එක. සටහන් ලියා ගන්න මේ lecture එක අතරතුරේදී. Take notes during the lecture. දේශනය අතරතුරේදී note ලියා ගන්න. We need to take action immediately. Immediately කියලා කියන්නේ ඉක්මනින්ම කියන එක. අපිට ඉක්මනට ක්‍රියාමාර්ග ගන්න සිද්ධ වෙනවා. We need to take action immediately. අපිට ඉක්මනින්ම ක්‍රියාමාර්ග ගන්න සිද්ධ වෙනවා. How are you doing today? අද ඔයාට කොහොමද ඉතින් අපි ප්‍රශ්නයක් කරන අද කොහොමද මචං කියලා. How are you doing today? අද ඔයාට කොහොමද ඉතින්. How are you doing today? I don't know how to use this device. Device එකක් කියලා කියන්නේ මොකක් හරි machine එකක් වෙන්න පුළුවන්, phone එකක් වෙන්න පුළුවන්. අන්න එහෙම දෙයකට තමයි device එකක් කියලා කියන්නේ. මම දන්නේ නැහැ මේ device එක භාවිතා කරන්නේ කොහොමද කියලා. I don't know how to use this device. How about we go for a walk? අපි චුට්ටක් විතර ඇවිදින්න යමුද? මේ යෝජනාවක් තමයි මේ how about වලින් කරන්නේ. අපි චුට්ටක් ඇවිදින්න ගියොත් මොකද? අපි පොඩ්ඩක් ඇවිදින්න යමුද? How about we go for a walk? How old is your brother? ඔයාගේ සහෝදරයාගේ වයස කීයද? How old කියලා කියන්නේ වයස කීයද කියන එක. How old is your brother? ඔයාගේ සහෝදරයාගේ වයස කීයද?
How far is the nearest gas station? gas station එකක් කියලා කියන්නේ මෙතන shed එකකට. ඇමරිකාවේ කියන්නේ gas station කියලා. ලංකාවේ කියන්නේ shed එකක් කියලා. How far is the nearest gas station? How far කියලා කියන්නේ කොච්චර දුරයිද කියලා අහන ප්‍රශ්නයක්. ළඟම shed එකට කොච්චර දුරද? How far is the nearest gas station? How does this machine work? මේ machine එක කොහොමද ඇත්තටම වැඩ කරන්නේ? How does this machine work? ප්‍රශ්නයක් අහන්න පුළුවන්. How does කොහොමද මේක වැඩ කරන්නේ? How does this machine work? How well do you know her? අපි අහන්නේ ඔයා කොච්චර හොඳට යාව දන්නවද කියලා. කොච්චර හොඳින් එයාව දන්නවද කියලා අහන්න පුළුවන්. How well do you know her? ඔයා කොච්චර හොඳට එයාව දන්නවද? How well do you know her? How about a cup of coffee? කෝපි කෝප්පයක් බිව්වොත් එහෙම කොහොමද? ඔයා ආසද කෝපි කෝප්පයක් බොන්න? How about a cup of coffee? කෝපි කෝප්පයක් බොන්න කැමතිද? කොහොමද කෝපි කෝප්පයක් බිව්වොත් එහෙම? How fast were you driving? ඔයා කොච්චර හයියෙන් එලෙව්වද කියලා මේ ප්‍රශ්නයකනේ. How fast were you driving? ඔයා මාර හයියෙන් නේද එලෙව්වේ? How fast were you driving? How long have you been waiting? මේ කියන්නේ බලාගෙන ඉන්නවා කෙනෙක් කවුරු හරි. ඊට පස්සේ අපි අහනවා ඔයා කොච්චර වෙලා බලාගෙන හිටියද? ඒක අහන්න පුළුවන්. How long have you භාවිතා කළා? How long කියලා කියන්නේ කොච්චර කාලයක්ද කියන එක. ඔයා කොච්චර කාලෙක ඉඳලා මේ බලන් ඉන්නවද? ඒ කියන්නේ මේ තනකො බස් වලට හිටියා කියලා. ඔයා කොච්චර වෙලා බලාගෙන ඉන්නවද? How long have you been waiting? How about we meet at 7 instead of 6? මුලින්ම මෙහෙම සිද්ධියක් වෙනවා. 6ට මීට් වෙමු කියලා කතා කරගන්නවා. ටික වෙලාවකින් කියනවා අපි 7ට සෙට් වෙමුද 6 වෙනුවට. ඒ කියන්නේ 6ට සෙට් වෙන්නේ නැතුව 7ට හම්බ වෙමුද කියලා මේ අහන්නේ. ඒක හොඳයි නේද වගේ එකක්. How about we meet at 7? අපි 7ට සෙට් වෙමුද 6 වෙනුවට. මේ වෙනුවට කියන්න තමයි instead පාවිච්චි වෙන්නේ. How about we meet at 7 instead of 6? Let's keep in touch. Keep in touch කියලා කියන්නේ අපි සම්බන්ධ වෙලා ඉන්නවා කියන එක. කියන්නේ මෙහෙමයි ෆෝන් කරනවා, කෝල් කරනවා, අප්ඩේට්ස් කතා කරනවා. අන්නේ ටච් එකේ ඉන්න එක තමයි මේ කියන්නේ. Let's keep in touch. Keep your eyes on the road while driving. ලස්සන වාක්‍යයක්. Keep your eyes on the road while driving. While driving කියලා කියන්නේ වාහනයක් එළවන අතරතුරේදී ඔයා පාර දිහා බලාගෙන යන්න. මේ පාර දිහා බලාගෙන යන්න කියන එක තමයි මේ eyes on the road කියලා කියන්නේ. Keep your eyes on the road while driving. Can you keep a secret? ඔයාට රහසක් රකින්න පුළුවන්ද කියලා ඊළඟට ප්‍රශ්නයක් අහනවා. Can you keep a secret? ඔයාට රහසක් රකින්න පුළුවන්ද? Can you keep a secret? රහසක් රකින්නවට තමයි keep a secret කියලා කියන්නේ. ඔයාට රහසක් රකින්න පුළුවන්ද? Keep going. You are almost there. අර අපිට කෝල් කළාම කියන්නේ කොහෙද මචං ගේ තියෙන්නේ කියලා. හරි හරි දිගටම යන්න. Keep going. ඔයා දැනටමත් එතෙන්ට ළඟා වෙලා එතනම වගේ තමයි ඉන්නේ කියන එක තමයි මේ කියන්නේ. You are almost there කියන එක. Keep going. දිගටම යන්න. You are almost there. She keeps her office very organized. එයාගේ ඔෆිස් එක පිළිවෙලටම තියාගෙන ඉන්නවා. පිළිවෙලටම තියාගන්නවා කියලා මේ කියන්නේ. She keeps her office very organized. එයාගේ ඔෆිස් එක පිළිවෙලටම තියාගෙන ඉන්නවා. Let's go to the movies tonight. අපි අද රාට ෆිල්ම් එකක් බලන්න යමු. Let's go to the movies tonight. අපි අද රාට ෆිල්ම් එකක් බලන්න යමු. Let's go to the movies tonight. I need to go to the grocery store. මට සිල්ලර බඩු කඩේට යන්න ඕනේ කියලා තමයි මෙතෙන්දි කියන්නේ grocery store එකක් කියලා කියන්නේ සිල්ලර බඩු කඩේකට. I need to go to the grocery store. මට සිල්ලර බඩු කඩේට යන්න ඕනේ. Go ahead. I'm listening. කියාගෙන යන්න. දිගටම කියාගෙන යන්න. මං අහගෙන ඉන්නේ. Go ahead. I'm listening. I'm going to bed early tonight. I'm going to bed කියලා කියන්නේ නිදා ගන්න යනවා කියන එකනේ. I'm going to bed
early tonight. මනමාද කලින්ම නිදාගන්න යනවා. I'm going to bed early tonight. මං අද කලින්ම නිදාගන්න යනවා. Can you go and get me a glass of water? ඔයා මට ගිහින් වතුර වීදුරුවක් ගේන්න. ඒ කියන්නේ ඔයාට පුළුවන් ද ගිහිල්ලා. Can you go and get? ගිහිල්ලා ගේන්න පුළුවන් ද කියන තමයි අහන්නේ. Can you go and get me a glass of water? වතුර වීදුරුවකට තමයි a glass of water කියලා කියන්නේ. Can you go and get me a glass of water? ඔයාට මට ගිහිල්ලා වතුර එකක් ගෙනත් දෙන්න පුළුවන්ද? Time to go. We are running late. යන්න වෙලාව හරි දැන්. ඒක තමයි මේ කියන්නේ time to go කියලා. We are running late. අපිට පරක්කු වෙනවා. Time to go. We are running late. I'm going through a difficult time right now. මම දැන් ඉතාමත් අසීරු කාලයක් ගත කරමින් ඉන්නේ කියන එක තමයි මේ කියන්නේ. I'm going through a difficult time right now. මම දැන් ඉතාම අසීරු කාලයක් ගත කරමින් ඉන්නේ. Don't go there. It's dangerous. එහෙට නයි යන්න එපා. ඒ පැත්තට යන්න එපා. ඒක භයානකයි. It's dangerous කියලා කියන්නේ භයානකයි කියන තේරුම. Don't go there. It's dangerous. වාට අනතුරක් වෙන්න පුළුවන්. The meeting went well, I think. මෙතන මේ meeting went well කියලා කියන්නේ රැස්වීම කිසිම අවුලක් නැතිව පැවතුණා කියන එක. The meeting went well, I think. මම හිතනවා හිතන විදිහට රැස්වීම ඉතාම හොඳට තිබුණා කියන එක තමයි මේ කියන්නේ. The meeting went well, I think. Where did you buy that beautiful dress? ඔයා කොහෙන්ද ඒ ලස්සන ඇඳුම මිලදී ගත්තේ කියලා මේ අහන්නේ. Where did you buy that beautiful dress? Can you buy me a coffee while you are out? While you are out කියලා කියන්නේ ඔයා එළියට ගියාම ඔයාට පුළුවන් මට කෝපි එකක් අරන් එන්න. Can you buy me a coffee while you are out? We are planning to buy a new car next month. අපි ඊළඟ මාසේ කාර් එකක් ගන්න සැලසුම් කරනවා. We are planning to buy a new car next month. You can buy happiness with money. මේක ගොඩක් ප්‍රසිද්ධ කතාවක්. සල්ලි වලින් සතුට මිලදී ගන්න බෑ කියන එක. ඔයාට සල්ලි වලින් සතුට ගන්න බෑ. You can buy happiness with money. ඔයාට සල්ලි වලින් සතුට ගන්න බෑ. You should get some rest. ඔයා පොඩ්ඩක් විවේක ගන්න ඕනේ කියලා කියන්නේ මෙතනදී. You should get some rest. ඔයා ටිකක් විවේක ගන්නම ඕනේ. We should arrive by 6 pm. අපි 6 වෙද්දි ඇවිල්ලා ඉන්න ඕනේ. කියන්නේ පැමිණෙන්න ඕනේ. පැමිණිය යුතුයි කියන එක තමයි මෙතන should එක arrive පාවිච්චි කරලා තියෙන්නේ. We should arrive by 6 pm. අපි 6 වෙද්දි එන්න ඕනේ. Should I bring anything to the party? මම මොනවා හරි පාටි එකට එද්දි අරන් එන්න ඕනේද කියලා මේ කියන්නේ ප්‍රශ්නයක් විදිහට අහන්නේ. Should I bring anything to the party? මම මොනවා හරි පාටි එකට අරන් එන්න ඕනේද? You shouldn't work so hard. So hard කියලා කියන්නේ එච්චර මහන්සි වෙලා කියන එක. ඔයා එච්චර මහන්සි වෙලා නම් වැඩ කරන්න ඕනේ නෑ ඇත්තටම. You shouldn't work so hard. ඔයා එච්චර මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ නැහැ. What should we do about this problem? අපි මොනවද මේ ප්‍රශ්නෙට කරන්න ඕනේ ප්‍රශ්නේ වෙනුවෙන් මොනවද කරන්න ඕනේ කියලා මෙතන අහනවා. What should we do about this problem? I should have called you earlier. Should have කියලා කියන්නේ මෙතන should have එක past participle එකක් තියෙනවා. ඒ කියන්නේ කරන්න තිබ්බා, කරන්න තිබ්බා. හැබැයි කළා නැහැ කියන එක. මට ඔයාට කලින් call කරන්න තිබ්බා. I should have called you earlier. හැබැයි කරලා නැහැ. I should have called you earlier. Should we take the bus or walk? Walk කියන්නේ ඇවිදගෙන යනවටනේ. අපි බස් එකේ යනවද නැත්නම් පයින් යනවද ඇවිදගෙන යනවද කියලා ප්‍රශ්නයක් අහන්නේ. Should we take the bus or walk? They should be here any minute now. මොකක්ද මේ කියන්නේ? Any minute now කියලා කියන්නේ ඊටාම ඉක්මනින් කියන තේරුම. එයාලා මෙහෙට ඊටාම ඉක්මනින් එනවා ආ යුතුයි. They should be here any minute now. එයාලා ඉක්මනට මෙහෙට එන්න පුළුවන්. Should I wear the blue shirt or the red one? Blue shirt or the red one කියලා කියන්නේ නිල් පාට එකද රතු පාට එකද මම අඳින්න ඕනේ ඇත්තටම.
should I wear the blue shirt or the red one? You shouldn't believe everything you read online. මේ කියන්නේ අන්තර්ජාලයේ කියවන හැම දෙයක්ම විශ්වාස කරන්න එපා කියන එක. You shouldn't believe everything you read online. online අන්තර්ජාලයේ කියවන හැම දෙයක්ම විශ්වාස කරන්න එහෙම නෑ. ඒක කරන්න එපා කියන එක මේ කියන්නේ. You shouldn't believe everything you read online. Should we invite them to the dinner? රෑ කෑම වෙලා කන්න අපි යාලට එන්න කියන්න ඕනේද? ප්‍රශ්නයක් අහන්නේ should මුලට දාලා should we invite them to dinner? අපි රෑ කෑමට එයාලට එන්න කියනවද? Should we invite them to dinner? I think you should apologize for what happened. මොකක් හරි අවුලක් වෙලා තියෙනවා. ඊට පස්සේ ඒකට සමාව ගන්න ඕනේ. ඉතින් මෙතන කියන්නේ apologize කියලා කියන්නේ සමාව ගන්නවා කියන එක. මම හිතන්නේ ඔයා සිද්ධ වෙච්ච දෙයට සමාව ගන්න ඕනේ කියලා. I think you should apologize for what happened. We need to sell our old car. Old car එකක් කියන්නේ පාවිච්චි කරපු පරණ කාර් එකකට. We need to sell our old car. අපි අපේ පරණ කාර් එක විකුණන්න ඕනේ. අපිට සිද්ධ වෙනවා අපේ පරණ කාර් එක විකුණන්න. We need to sell our old car. The house didn't sell as quickly as we expected. house ඒ කියන්නේ ගෙදර විකුණන්න ගිහිල්ලා තියෙනවා. හැබැයි ගෙදර විකිණිලා නැහැ අපි බලාපොරොත්තු වෙච්ච තරම් ඉක්මනට. ඒක තමයි මේ කියන්නේ sell as quickly as we expected කියලා. expect කියලා කියන්නේ බලාපොරොත්තු වෙනවා. expected කියලා කියන්නේ අපි බලාපොරොත්තු වෙච්ච විදිහට නම් බලාපොරොත්තු වෙච්ච ඉක්මනට ගෙදර විකුණුනේ නැහැ. The house didn't sell as quickly as we expected. I'm not trying to sell you anything. anything කියලා කියන්නේ මොකුත්ම ඕන දෙයක් කියන එක. මං ඔයාට කිසිම දෙයක් මොකුත් විකුණන්න try කරන්නේ නැහැ. විකුණන්න නෙමෙයි හදන්නේ කිසිම දෙයක්. I'm not trying to sell you anything. We don't sell that brand here. brand එකක් කියලා කියන්නේ සම්නාමයක්. ඔයගොල්ලෝ දන්නවා එක එක brands තියෙනවා. ඉතින් ඒ brand වලින් දේවල් කඩවල වල විකුණන්න තියෙනවා. මේක කියන්නේ ඒ brand එක මේ කඩේ විකුණන්න නැහැ කියන එක. We don't sell that brand here. I need to finish this report before lunch. lunch එකට කලින්, ඒ කියන්නේ දවල් කෑමට කලින් මට මේ report එක මේ වාර්තාව කරලා ඉවර කරගන්න ඕනේ අවශ්‍යයි. I need to finish this report before lunch. Have you been here before? ඔයා කලින් මෙහෙට ඇවිල්ලා තියෙනවද? මීට කලින් ඔයා මෙහෙට ඇවිල්ලා තියෙනවාද කියලා මෙතන ප්‍රශ්නයක් අහනවා. Have you been here before? Let's meet an hour before the movie starts. ෆිල්ම් එකක් බලන්න යනවා. ෆිල්ම් එක පටන් ගන්න කලින් අපි පැයකට කලින් let's meet an hour before the movie starts. ෆිල්ම් එක පටන් ගන්න පැයකට කලින් අපි හම්බ වෙමු. Let's meet an hour before the movie starts. Think carefully before you make a decision. තීරණ ගන්න කලින් ඇත්තටම හොඳින් හිතන්න ඕන තමයි. Make a decision කියලා කියන්නේ තීරණයක් ගන්නවා කියන එක. Think carefully. හොඳින් හිතන්න, පරිස්සමෙන් හිතලා බලන්න. Before you make a decision. ඔයා තීරණයක් ගන්න කලින් හොඳට හිතලා බලන්න. I've never seen that show before. මං ඒ show එක මීට කලින් කවදාවත් දැකලා නැහැ. මේක තමයි මේ දැකපු පළවෙනි පාර වෙන්න පුළුවන්. I've never seen that show before. ඒ show එකේ වැඩසටහන කවදාවත් දැකලා නැහැ. Please arrive before 9 am. උදේ 9ට කලින් කරුණාකරලා පැමිණෙනවා නම් උදේ 9ට කලින් එන්න. Please arrive before 9 am. We should discuss this before the meeting. අපි මේක රැස්වීමට කලින් කතා කරන්න ඕනේ. We should discuss this before the meeting. අපි මේක රැස්වීමට කලින් කතා කරන්න ඕනේ. She left just before I arrived. මං එනකොට එයා ඒ වෙනකොටත් ගිහිල්ලා කියන එක මේ කියන්නේ. She left just before I arrived. I'll call you before I leave work. Leave work කියලා කියන්නේ වැඩ ඉවර වෙලා ගෙදර යනවට. මං ඔයාට කෝල් කරන්නම් වැඩ ඉවර වෙන්න කලින්, වැඩ ඉවර වෙලා යන්න කලින්. I'll call you before I leave work.
The day before yesterday was really hectic. Hectic කියලා කියන්නේ වැඩ ගොඩක් තියෙන ඔළුව අවුල් වෙන දවසක් කියන එක. ඉතින් පෙරේදා day before yesterday කියලා කියන්නේ පෙරේදාට පෙරේදා කියන්නේ ගොඩාක් වැඩ තිබ්බ ලොකු අවුල් දවසක් මාර වැඩ ගොඩක තමයි ඉඳලා තියෙන්නේ. The day before yesterday was really hectic. Make sure you lock the door before you go to bed. ඔයා ඇඳට යනවනේ කියන්නේ නිදාගන්න යනවා නම් නිදාගන්න යන්න කලින් දොර ලොක් කළාද කියලා අනිවාර්යයෙන්ම සැකහැර දැනගන්න. Make sure කියලා කියන්නේ එහෙම තියනවාද කියලා බලන්න කියන එක. Make sure you lock the door before you go to the bed. නැත්නම් go to bed එකත් හරි. Let me know before you make any changes. Any changes කියලා කියන්නේ මොකක් හරි වෙනස් කිරීම කරනවා නම් මොනවා හරි වෙනස් කිරීම කරනවා නම් ඊට කලින් මට කියන්න කියලා මේ කියන්නේ. Let me know before you make any changes. We should eat before we go to the concert. concert එකක් බලන්න යන්න කලින් කෑම කාලා යන්න ඕනේ. ඉතින් අපි concert එකට යන්න කලින් කන්නම ඕනේ. We should eat before we go to the concert. Think twice before you speak. කතා කරන්න කලින් ඔයා දෙපාරක් හිතන්න. Twice කියලා කියන්නේ දෙපාරකට. Think twice before you speak. ඔයා කතා කරනවා නම් කතා කරන්න කලින් දෙපාරක් හොඳට හිතන්න. Think twice before you speak. I've never been to Paris before. මම කවදාවත් මීට කලින් පැරිස් වලට ගිහිල්ලා නැහැ. I've never been to Paris before. He arrived before anyone else. ඔහු ආව කවුරුත් එන්න කලින් කිසිම කෙනෙක් එන්න කලින් එයා ඇවිල්ලා හිටියා කියලා මේ කියන්නේ. He arrived before anyone else. I'll call you after work. මම වැඩ ඉවර වෙච්ච ගමන් ඔයාට කෝල් කරන්නම් කියලා මෙතන මේ කියන්නේ. I'll call you after work. We usually have dinner after 7 p.m. අපි සාමාන්‍යයෙන් රෑ කෑම කන්නේ 7න් පස්සේ. We usually have dinner after 7 p.m. Let's go for a walk after lunch. අපි දවල් කෑමෙන් පස්සේ චුට්ටක් ඇවිදින්න යමු. මේක ඉතාම හොඳ දෙයක්. Let's go for a walk after lunch. I feel much better after taking that medicine. සමහර බේත් අරගත්තට පස්සේ අපිට දැනෙන ලොකු සහනයක්. මේකෙත් ඒක තමයි මේ කියන්නේ. හිටියට වඩා හොඳ සහනයක් ලැබුණා කියන එක. I feel much better after taking that medicine. We will discuss the details after the meeting. Discuss the details කියලා කියන්නේ විස්තර කතා කරනවා කියන එක. රැස්වීමෙන් පස්සේ අපි විස්තර කතා කරමු. We will discuss the details after the meeting. We are going out for drinks after the show. show එකට පස්සේ අපි බොන්න එළියට යනවා. මොනවා හරි බොන්න වෙන්න පුළුවන්. We are going out for drinks after the show. Please lock the door after you leave. ඔයා ගියාට පස්සේ දොර ලොක් කරලා යන්න නම් අමතක කරන්න එපා. Please lock the door after you leave. I'll see you in a minute. In a minute කියලා කියන්නේ විනාඩියෙන් කියන එක. මම ඔයාව විනාඩියෙන් හම්බ වෙන්නම්. I'll see you in a minute. The keys are in my pocket. යතුරු මගේ pocket එකේ තියෙනවා, සාක්කුවේ තියෙනවා. The keys are in my pocket. We are leaving in 3 days. We are leaving කියලා කියන අපි පිටත් වෙනවා, ඉන්න තැනකින් යනවා කියන එක. අපි දවස් 3කින් යනවා. We are leaving in 3 days. I'm not interested in that movie. මං ඒ ෆිල්ම් එකට එච්චර ආස නැහැ. interested නැහැ කියලා කියන්නේ. I'm not interested in that movie. මං ඒ ෆිල්ම් එකට එච්චර ආස නැහැ. He is in a meeting right now. එයා දැන් ඉන්නේ මීටින් එකකම නැත්තම් රැස්වීමක. He's in a meeting right now. I'll be ready in 5 minutes. මම විනාඩි 5කින් සූදානම් ලෑස්ති එන්නම් කියන එක මේ කියන්නේ. I'll be ready in 5 minutes. The cat is sleeping in the box. පූසා මේ පෙට්ටිය ඇතුලේ නිදාගෙන ඉන්නේ. පූසා නිදි. The cat is sleeping in the box. She's on the phone right now. එයා දැන් ඉන්නේ කෝල් එකක. කියන්නේ මේ වෙලාවේ කෝල් එකක් ගනිමින් තමයි එයා ඉන්නේ. She's on the phone right now. Can you turn on the lights? Light දාන්න කියලා මේ කියන්නේ. ඔයාට පුළුවන්ද light දාන්න?
can you turn on the lights? ඔයාට පුළුවන් ද light දාන්න? I'm on my way to work. මම මේ වැඩට යන ගමන් ඉන්නේ. I'm on my way to work. මම මේ වැඩට යන ගමන් ඉන්නේ. I'll meet you at the coffee shop. මං ඔයාව coffee shop එකේදී හමු වෙන්නම්. I'll meet you at the coffee shop. The concert starts at 8 pm. රෑ 8ට විතර තමයි concert එක පටන් ගන්න ලෑස්ති කරලා තියෙන්නේ. The concert starts at 8 pm. She's good at playing the piano. ඔගොල්ලෝ දන්නවා good at කියන phrase එක භාවිතා කරන්නේ දෙයකට දක්ෂයි කියලා කියන්න. එයා පියානෝ සෙල්ලම් කරන්න හුඟක් දක්ෂයි. She's good at playing the piano. We arrived at the airport 2 hours early. අපි එයාපෝට් එකට ආවේ පැය දෙකකට විතර කලින් පැය දෙකක් ඉක්මන් කළා තමයි අපි එයාපෝට් එකට ආවේ. We arrived at the airport 2 hours early. He is working at a new company. ඔහු වැඩ කරන්නේ අලුත් සමාගමක. He is working at a new company. I'm not very good at math. මෙතන very good at පාවිච්චි වෙනවා not එක. ඒ කියන්නේ දක්ෂ නැහැ කියන එක. I'm not very good at math. මම ගණන් වලට හුඟක් දක්ෂ නැහැ. She laughed at his joke. එයා hina වුණා. ඒ කෙල්ල hina වුණා ඔහුගේ මේ විහිළු කතා joke වලට. She laughed at his joke. The store closes at midnight. Midnight කියලා කියන්නේ මහා රෑ 12ට මධ්‍යම රාත්‍රියේ කියන තේරුම. The store closes at midnight. සාමාන්‍යයෙන් කඩේ වහන්නේ රෑ 12ට විතර. She listened to music while working. Working කියන්නේ වැඩ කරන අතරතුරේ එයා සින්දු අහනවා සාමාන්‍යයෙන්. She listens to music while working. We met while studying at university. අපි හම්බ වුණේ මේ කැම්පස් එකේදී ඉගෙන ගන්න කාලෙක. කැම්පස් එකේ ඉගෙන ගන්න අතරතුරේදී තමයි අපි මීටුනේ. ඒ නිසා තමයි අපි while භාවිතා කරන්නේ. We met while studying at university. He hurt his ankle while playing soccer. Soccer කියලා කියන්නේ ෆුට්බෝල් වලට. ඉතින් පාපන්දු ගහන අවස්ථාවක එයා යාගේ වල්ලු කර තුවාල කරගෙන he hurt his ankle while playing soccer. I saw her at the store while I was shopping. මමත් බඩු ගරන් ඉන්න වෙලාවක තමයි එයා කඩේ ඉන්නවා දැක්කේ. මම බඩු ගන්න අතරතුරේ එයා කඩේ ඉන්නවා දැක්කා. I saw her at the store while I was shopping. Let's chat for a while before we start the meeting. රැස්වීම පටන් ගත්තාම නම් බෑ. රැස්වීම පටන් ගන්න කලින් අපි පොඩි chat එකක් දාමු කියලා තමයි මෙතන මේ කියන්නේ. Let's chat for a while. අපි චුට්ටක් කතා කරමු before we start the meeting. අපි රැස්වීම පටන් ගන්න කලින්. She fell asleep while watching TV. TV බල ඉන්නකොට ගොඩක් අය නින්ද යනවා. ඉතින් මේක එතන ඒ වගේ කතාවක් මේ කියන්නේ. එයාට TV බල ඉන්න අතරතුරේ නින්ද ගියා. She fell asleep while watching TV. While you were out, your sister called. ඔයාගේ නංගි කෝල් කළා ඔයා එළියට ගිය අතරතුරේදී. While you were out, your sister called. I read a book while waiting for the bus. මම බස් එකක් එනකන් ඉන්න අතරතුරේ පොතක් කියවුවා. I read a book while waiting for the bus. She sings while she cooks. එයා කෑම උයන අතරතුරේදී සින්දු කියනවා සාමාන්‍යයෙන්. She sings while she cooks. We can discuss this while we walk to the park. අපිට මේක කතා කරන්න පුළුවන් පාක් එකට යන අතරතුරේදී. We can discuss this while we walk to the park. Can you hold this for a while? අල්ල ගන්නවට තමයි hold කියලා කියන්නේ. ඔයාට මේක පොඩ්ඩකට අල්ල ගන්න පුළුවන්ද? Can you hold this for a while? There's a great restaurant near my house. අපේ ගේ ගාව සුපිරි හොටෙල් එකක් තියෙනවා. There's a great restaurant near my house. Don't stand too near the edge of the cliff.
ක්ලිෆ් එකක් කියලා කියන්නේ ලොකු ගල් පර්වතයක වගේ තැනක කෙළවරකට. ඉතින් ඒ වගේ තැනක හිට ගන්න එක, ඒ ගැට්ටේ හිට ගන්න එක භයානකයි. ඉතින් එතෙන්ට යන්න එපා කියලා කියන්නේ stand කියලා කියන්නේ හිට ගන්නවට don't stand too near the edge of the cliff. මේ cliff එකේ ගැට්ටේ හිටගෙන ඉන්න එපා. ඒ ළඟට වෙලා හිටන් ඉන්න එපා. The hotel is near the beach. හෝටලේ තියෙන්නේ beach එකට ලං වෙලා beach එකට කිට්ටුවෙන්. The hotel is near the beach. There's a park near where I work. මම වැඩ කරන තැන ගාව park එකක් තියෙනවා. There's a park near where I work. Can you move your chair near the table? ඔයාට පුටුව මේසෙ ගාවට ලං කරන්න පුළුවන්ද? Can you move your chair near the table? The store will close at 9 p.m. tonight. අද රෑ 9ට විතර තමයි කඩේ වහන්නේ. The store will close at 9 p.m. tonight. Can you close the window? It's getting chilly. It's getting chilly කියලා කියන්නේ සීතල වෙනවා කියන එක. ඉතින් chilly කියලා කියන්නේ සීතල කාලගුණයට. Can you close the window? ඔයාට පුළුවන් නම් චුට්ටක් ජනේලෙ වහන්න. මොකද සීතලයි. Can you close the window? It's getting chilly. I need to close my bank account. මට මගේ බැංකු ගිණුම close කරලා දාන්න ඕනේ, වහලා දාන්න ඕනේ. I need to close my bank account. I bought a new car last week. මම ගිය සතියේ අලුතෙන්ම අලුත් කාර් එකක් මිලදී ගත්තා. I bought a new car last week. We are moving to a new house next month. අපි ඊළඟ මාසේ අලුත් ගෙදරකට යන්න හිතාගෙන ඉන්නවා. අලුත් ගෙදරකට යනවා ඇත්තටම. We are moving to a new house next month. I need to get some new clothes for work. මට වැඩට යන්න අඳින්න අලුත් ඇඳුම් ටිකක් ගන්න ඕනේ. I need to get some new clothes for work. She's starting a new job on Monday. එයා සඳුදා අලුත් job එකක් පටන් ගන්නවා. She's starting a new job on Monday. I'm not used to the new software yet. I'm not used to කියලා කියන්නේ මට තාම දෙයක් හුරු නැහැ කියන එක. I'm used to කියලා කියන්නේ හුරුයි කියන එක. ඉතින් අලුත් software එක මට තාම එච්චර හුරු නැහැ, පුරුදු නැහැ. I'm not used to the new software yet. I love the smell of new books. අලුතෙන් පොතක් අරගෙන ඔයා ඒක smell. ඒ කියන්නේ ඒකේ සුවඳ ආග්‍රහණය කරලා තියෙනවා. සුවඳ දැනිලා තියෙනවා. හරිම සුවඳයි නේ. ඉතින් මෙතන කියනවා මං ඒ පොත්වල සුවඳට ආසයි කියලා. I love the smell of new books. We need to hire a new employee for this position. අපිට මේ තනතුරට අලුත් කෙනෙක් බඳවා ගන්න වෙනවා. We need to hire a new employee for this position. Can you get me a glass of water? මට වතුර වීදුරුවක් ගේන්න පුළුවන්ද? ඔයාට පුළුවන්ද මට වතුර වීදුරුවක් අරන් එන්න? Can you get me a glass of water? I don't get what you are trying to say. මට ඔයා කියන දේ තේරෙන්නේ නැහැ ඇත්තටම. I don't get what you are trying to say. We need to get going or we will be late. අපි යන්න ඕනේ. එහෙම නැත්නම් අපිට පරක්කු වෙනවා. We need to get going කියලා කියන්නේ අපි දැන් යා යුතුයි කියන එක. එහෙම නැත්නම් අපිට පරක්කු වෙයි. Or we will be late. How do you get to the airport from here? Get to the කියලා කියන්නේ කොහොමද යන්නේ කියන එක. ඔයා කොහොමද යන්නේ? How do you get to the airport from here? මෙතන ඉඳන් ඔයා කොහොමද එයාපෝට් එකට යන්නේ? How do you get to the airport from here? I hope you get well soon. මම බලාපොරොත්තු වෙනවා ඔයාට ඉක්මනින් සුව වෙයි කියලා. I hope you get well soon. We got caught in the rain yesterday. Got caught කියලා කියන්නේ අපිව අහු වුණා කියන එක. We got caught in the rain yesterday. අපිව ඊයේ වැස්සට අහු වුණා. We got caught in the rain yesterday. Let's get together this weekend. අපි මේ සතියේ එකට සෙට් වෙමු. සති අන්තයේ අපි එකට සෙට් වෙමු කියලා මෙතන කියන්නේ. Let's get together this weekend.
I need to get my car fixed. car fixed කියලා කියන්නේ කාර් එක හදා ගන්න ඕනේ කියන එක. මට මගේ කාර් එක හදා ගන්න ඕනේ. I need to get my car fixed. Don't get me wrong. I like the idea. මේ අදහසට ගොඩක් අය කැමති නැතුව ඇති. ඒකයි මේ කියන්නේ don't get me wrong කියලා කියන්නේ මාව වැරදියට තේරුම් ගන්න එපා. හැබැයි මම මේ අදහසට කැමතියි. I like the idea. Don't get me wrong. I like the idea. I'm getting hungry. Shall we eat soon? බඩකින්නක් එනවා. බඩකින්නක් දැනෙනවා කියලා කියන්නේ getting hungry කියන එක. I'm getting hungry. මට බඩකින්නක් දැනෙනවා. Shall we eat soon? I got a new job last month. මට ගිය මාසේ අලුත් job එකක් හම්බ වුණා. I got a new job last month. මට ගිය මාසේ අලුත් රැකියාවක් අලුත් job එකක් හම්බ වුණා. Are you ready to go? ඔයා යන්න ලෑස්තිද ඇත්තටම? ready කියලා කියන්නේ සූදානම් කියන එකනේ. Are you ready to go? ඔයා යන්න ලෑස්තිද? Are you ready to go? I'm not ready for this test. test එකක් කියලා කියන්නේ විභාගයකටනේ. මම මේ test එකට මම මේ විභාගෙට ලෑස්ති නෑ. I'm not ready for this test. Dinner is ready. රෑ කෑම ලෑස්ති. රෑ කෑම සූදානම්. Dinner is ready. Get ready. ලෑස්ති වෙන සූදානම් වෙන්න කියන එක තමයි get ready කියලා කියන්නේ. We are leaving in 10 minutes. අපි විනාඩි 10න් පිටත් වෙනවා. Get ready. We are leaving in 10 minutes. I'm ready to take on new challenges. Take on කියලා කියන්නේ බාර ගන්නවා කියන එක. මම අලුත් අභියෝග බාර ගන්න ලෑස්ති සූදානම්. I'm ready to take on new challenges. We are planning to build a new house next year. අපි සූදානම් කරනවා නැත්නම් අපි හිතාගෙන ඉන්නවා සැලසුම් කරලා තියෙන්නේ ඊළඟ අවුරුද්දේ අලුත් ගෙයක් හදන්න. We are planning to build a new house next year. They built the bridge in just 6 months. එයාලා මාස 6කින් පාලම හදලා ඉවර කළා. හරියටම මාස 6කින් වගේ. They built the bridge in just 6 months. I don't want to spend too much money on this. මොකක් හරි දෙයක් වෙන්න පුළුවන්. හැබැයි මේ දෙයට මට ඕනවට වඩා සල්ලි වියදම් කරන්න ඕනේ නැහැ. I don't want to spend too much money on this. How do you spend your free time? ඔයා කොහොමද වාගේ විවේක කාලය ගත කරන්නේ? How do you spend your free time? We spent the whole day at the beach. අපි මුළු දවසම ගත කළේ බීච් එකේ. මෙතන spent කියලා කියන්නේ කාලය ගත කළා කියන එක. We spent the whole day at the beach. She spends a lot of time studying. Studying කියන්නේ පාඩම් කරනවට නැත්නම් දේවල් අධ්‍යයනය කරනවට. එයා හුඟක් වෙලාවකට එයාගේ වෙලාව ගත කරන්නේ පාඩම් වැඩවලට. She spends a lot of time studying. Let's spend the weekend in the countryside. ගම්බද ප්‍රදේශයකට ගිහිල්ලා අපි සතියන්තය ගත කරමු නැත්නම් ගමේ ගත කරමු කියලා ගන්න පුළුවන්. Let's spend the weekend in the countryside. I need to spend less time on social media. social media කියලා මොකක්ද කියලා ඔයගොල්ලෝ දන්නවනේ සමාජ මාධ්‍ය වලට. ඉතින් මට ඕනේ අඩු වෙලාවක් මේ social media වල ගත කරන්න. I need to spend less time on social media. I don't have time for this right now. මට මේකට දැන් ඇත්තටම වෙලාව නැහැ. I don't have time for this right now. We had a great time at the party. අපි පාටි එකේ හුඟක් විනෝද වුණා. We had a great time කියලා කියන්නේ සතුටින් ගත කළා කියන එක. We had a great time at the party. It's time to go home. ගෙදර යන්න වෙලාව හරි නැත්නම් යන්න වෙලාව හරි. දැන් තමයි ගෙදර යා යුතු. It's time to go home. Time flies when you are having fun. අර අපි කියන්නේ විනෝදයෙන් ඉන්නකොට ආතල් එකේ ඉන්නකොට ෆන් එකේ ඉන්නකොට කාලය ගත වෙනවා දැනෙන්නේ නැහැ කියන එක. කාලය ගත වෙනවා වේගයෙන් ගත වෙනවා කියලා කියන්නේ time flies කියලා. When you are having fun. ඔයා විනෝදයෙන් ඉන්නකොට කාලය වේගයෙන් යනවා. Time flies when you are having fun. Can you give me some time to think about it? ඔයාට මට ඒක ගැන හිතන්න පොඩි කාලයක් දෙන්න පුළුවන්ද? Can you give me some time to think about it? ඒ ගැන හිතන්න මට පොඩි කාලයක් දෙන්න. Can you give me some time to think about it? I've been working here for a long time. මම මෙහි හුඟක් කාලෙක ඉඳන් තමයි වැඩ කරන්නේ.
I have been working here for a long time. We need to manage our time better. අපි අපේ කාලය හොඳින් කළමනාකරණය කරගන්න ඕනි. We need to manage our time better. This is the first time I've tried sushi. sushi කියන කෑමවා කාලා තියෙනවද? කොහොම හරි මම sushi කාපු පළවෙනිම පාර තමයි මේක. This is the first time I've tried sushi. Let's meet at the same time next week. ඊළඟ සතියේත් අපි මේ වෙලාවට මේක නිසා තමයි මේ same time කියලා කියන්නේ. ඊළඟ සතියේත් අපි මේ වෙලාවටම හම්බ වෙමු. Let's meet at the same time next week. I wish I had more time to spend with my family. මගේ පවුලේ අයත් එක්ක ඉන්න තිබ්බනම් ඉන්න මට තව වෙලාව තිබ්බනම් කියලා මම හිතනවා. හැබැයි එහෙම වෙලාව නැහැ. එහෙම තිබ්බා නම් කියලා හිතන එක තමයි මේ I wish I had කියන phrase එකෙන් කියවෙන්නේ. I wish I had more time to spend with my family. I'll be there soon. මං ඉක්මනටම එතනට එන්නම්. මං එහෙට එන්නම් ඉක්මනින්ම කියන එක තමයි මේ කියන්නේ. I'll be there soon. The movie will start soon. ෆිල්ම් එක ඉක්මනටම පටන් ගනී. The movie will start soon. I hope to see you again soon. ඉක්මනටම ඔයාව හම්බ වෙන්න කියලා මං හිතනවා. මං බලාපොරොත්තු වෙනවා ඉක්මනටම ඔයාව ආපහු දකින්න. I hope to see you again soon. I'll call you back as soon as I can. මට පුළුවන් තරම් ඉක්මනට මං ඔයාට ආපහු කෝල් කරනවා කියලා තමයි මෙතන මේ කියන්නේ. I'll call you back as soon as I can. We should make a decision soon. අපි ඉක්මනින් තීරණයක් ගමු කියලා තමයි මේ කියන්නේ. We should make a decision soon. අපි ඉක්මනින් තීරණයක් ගත යුතුයි. The store will be closing soon. කඩේ ඉක්මනටම වහන්න ඉඩ තියෙනවා. කඩේ ඉක්මනට වහයි. The store will be closing soon. I'll be with you as soon as I finish this task. මේ වැඩේ ඉවර වෙච්ච ගමන්ම මං ඔයත් එක්ක තමයි ඉන්නේ. නැත්නම් ඔයාව හම්බ වෙන්න එනවා. ඔයත් එක්ක ඉන්නවා. I'll be with you as soon as I finish this task. No one knows the answer to that question. ඒ ප්‍රශ්නේ අමාරු ඇති එහෙනම්. ඒ ප්‍රශ්නෙට කිසිම කෙනෙක් උත්තරේ දන්නේ නැහැනි. No one knows කියලා කියන්නේ කවුරුවත් දන්නේ නැහැ කියන එක. No one knows the answer to that question. ඒ ප්‍රශ්නෙට කවුරුත් උත්තරේ දන්නේ නැහැ. There's no one here right now. මේ වෙලාවේ මෙහි කවුරුත් නැහැ. කිසිම කෙනෙක් නැහැ. There's no one here right now. No one is perfect. Everyone makes mistakes. කවුරුවත් පරිපූර්ණ නැහැ. ඒ කියන්නේ සම්පූර්ණ නැහැ කියන එක හැමෝම අතින් වැරදි සිද්ධ වෙනවා. No one is perfect. Everyone makes mistakes. I called the office but no one answered. මම ඔෆිස් එකට කෝල් කළා. හැබැයි කිසිම කෙනෙක් ආන්සර් කරලා තිබුණේ නැහැ. ආන්සර් කළේ නැහැ. I called the office but no one answered. She felt like no one understood her. එයාට දැනුනේ කිසිම කෙනෙක් යාව තේරුම් ගත්තේ නැහැ කියන. මෙහෙම දේවල් අපිට වෙලා තියෙනවා නේද ලයිෆ් එකේ. She felt like no one understood her. එයාට දැනුනේ කවුරුත් එයාව තේරුම් ගත්තේ නැහැ වගේ. ඒක තමයි she felt like කියලා කියන්නේ. No one can predict the future with certainty. certainty කියලා කියන්නේ නිශ්චිතවම කියන එක. predict කරනවා කියලා කියන්නේ කලින් පූර්ව නිගමනය කරනවා මෙහෙම වෙයි කියලා. හැබැයි කාටවත් අනාගතය හරියටම පූර්ව නිගමනය කරන්න බෑ. ඒක තමයි කියන්නේ no one can predict the future with certainty. There was no one at home when I visited. කවුරුත් ගෙදර හිටියේ නෑ මම එනකොට නම්. There was no one at home when I visited. No one likes to be criticized. ලස්සන වාක්‍යයක්. criticize කරනවා කියලා කියන්නේ විවේචනය කරනවට. criticized විවේචනය කිරීමට ලක් වෙන. to be criticized කියලා කියන්නේ විවේචනයට ලක් වීමට. කිසිම කෙනෙක් විවේචනයට ලක් වෙන්න කැමති නැහැනේ. ඒක තමයි මේ කියන්නේ. කිසිම කෙනෙක් විවේචනය වෙනවට කැමති නැහැ. No one likes to be criticized. Is there anything I can help you with? අපි අහනවා නේද මොනවාම හරි මගෙන් වෙන්න දෙයක් තියනවද කියලා. ඔයාට උදව් වෙන්න මොනවාම හරි දෙයක් මට කරන්න පුළුවන්ද කියලා මේ අහන්නේ. Is there anything I can help you with?
I haven't eaten anything all day. All day කියන්නේ දවස තිස්සෙම දවස පුරාම කියන එක. මම දවස පුරාම කිසිම දෙයක් කාලා නැහැ. I haven't eaten anything all day. Don't say anything. Just listen. කිසිම දෙයක් කියන්න එපා. ශබ්ද නොකර ඉන්න. කියන දේ අහන් ඉන්න. Don't say anything. Just listen. Is there anything else you need? ඔයාට ඕන කරන මොනවාම හරි වෙන මොනවා හරි දෙයක් ඔයාට ඕන දෙයක් තියනවද? Is there anything else you need? Have you found anything interesting? Interesting කියලා කියන්නේ ආස දෙයක් මොකක් හරි ඔයාට හම්බුණාද කියන එක. ඔයාට හිතට අල්ලන දෙයක් ඔයාට හම්බ වුණාද? Have you found anything interesting? I can't see anything in this darkness. Darkness කියලා කියන්නේ අඳුරට. මම මේ කළුවරේ කිසිම දෙයක් මට පේන්නේ නැහැ. මට මේ කළුවරේ කිසිම දෙයක් මට දකින්න බෑ කියන එක මේ කියන්නේ. I can't see anything in this darkness. I don't want anything for my birthday. මට මගේ උපන්දිනේට කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. කිසිම දෙයක් ඕනේ නැහැ කියලා මෙතන කියනවා. I don't want anything for my birthday. මගේ birthday එකට මට මොකුත් ඕනේ නැහැ. Sometimes I like to go for a walk in the evening. සමහර වෙලාවට මම කැමති හවස් වරුවේ ඇවිදින්න යන්නට. Sometimes I like to go for a walk in the evening. He sometimes forgets to lock the door. ඔහුට සමහර වෙලාවට දොර ලොක් කරන්න අමතක වෙනවා. He sometimes forgets to lock the door. Sometimes it's better to say nothing at all. සමහර වෙලාවට හොඳම දේ තමයි කිසිම දෙයක් නොකියා ඉන්න එක තමයි වඩාත් හොඳ දේ. Sometimes it's better to say nothing at all. She sometimes works from home. එයා සමහර වෙලාවට ගෙදර ඉඳන් තමයි වැඩ කරන්නේ. She sometimes works from home. Sometimes the simplest solution is the best one. සමහර වෙලාවට සරලම පොඩිම විසඳුම තියනවා නේද? ඒක තමයි හොඳම දේ කියලා මෙතන කියනවා. Sometimes the simplest solution is the best one. I sometimes have trouble sleeping at night. මට සමහර වෙලාවට රැට නිින්ද යාමේ අවුල් තියෙනවා. නිදාගන්න බැරි අවුල් තියෙනවා. I sometimes have trouble sleeping at night. Sometimes I prefer to eat alone. සමහර වෙලාවට මම තනියම ඉඳන් කෑම කන්න ආසයි. Sometimes I prefer to eat alone. Sometimes the weather can be unpredictable here. Unpredictable කියලා කියන්නේ හිතා ගන්න බෑ. කලින් අපිට නිශ්චය කරන්න බෑ දැන් මේක වෙයි කියලා. ඒ කියන්නේ එක වෙලාවට වහිනවා කියලා හිතන්නකො අන්න ඒ වගේ තමයි. මෙහෙට තියෙන කාලගුණය අපිට හිතා ගන්න අමාරුයි. Sometimes the weather can be unpredictable here. Can you help me set the table for dinner? Set the table කියලා කියන්නේ මේසය හදනවා, මේසය සකස් කරනවට. ඔයාට පුළුවන් මට රෑ කෑමට මේසය හදන්න චුට්ටක් උදව් කරන්න. Can you help me set the table for dinner? I have set my alarm for 6 am tomorrow. හෙට උදේ 6ට තමයි මම මගේ alarm එක තිබ්බේ. I have set my alarm for 6 am tomorrow. Can you set up the new computer? මෙතන මේ කියන්නේ අලුත් කම්පියුටර් එකක් ගෙනහම software දාලා ඒ කම්පියුටර් එක set up කරන්න ඕනේ. අන්න ඒක තමයි හදනවා කියලා මං සිංහලෙන් දාලා තියෙන්නේ. ඔයාට පුළුවන් ද කම්පියුටර් එක set up කරන්න? Can you set up the new computer? I love to cook Italian food. මම ඉතාලි කෑම හදන්න මාර විදිහට ආසයි. I love to cook Italian food. Can you cook dinner tonight? ඔයාට අද රෑ කෑම හදන්න පුළුවන්ද ඉල්ලීමක්. Can you cook dinner tonight? I'm learning to cook vegetarian dishes. මම එළවලු කෑම ජාති හදන්න ඉගෙන ගන්නයි යන්නේ. I'm learning to cook vegetarian dishes. He cooks breakfast every morning. ඔහු හැමදාම උදේට උදේ කෑම හදනවා. He cooks breakfast every morning. The rice is still cooking. It'll be ready soon. Rice එක බත් එක හැමදාම ඉදෙනවා. ඒක ඉක්මනින් සූදානම් වෙයි. The rice is still cooking. It'll be ready soon.
Who's going to cook for the party? කවුද පාටි එකට උයන්න හදන්නේ? කවුද උයන්නේ පාටි එකට? Who's going to cook for the party? I don't know how to cook very well. මන් දන්නේ නෑ හොඳට උයන්න. I don't know how to cook very well. I'll cook if you clean up afterwards. Afterwards කියලා කියන්නේ පස්සේ මම උයන්නම් ඔයා පස්සේ ඒ උයපු ටික සුද්ධ කරනවා නම්. I'll cook if you clean up afterwards. I'm cooking for 10 people tonight. මම අද රැට මිනිස්සු 10 දෙනෙකුට විතර කෑම හදන්නයි යන්නේ. I'm cooking for 10 people tonight. Please turn off your phones during the movie. කරුණාකරලා ෆිල්ම් එක බලන අතරතුරේදී ඔයාගේ ෆෝන් එක off කරගන්න. Please turn off your phones during the movie. We experienced heavy rain during our vacation. අපේ නිවාඩුවේ අපිට ලොකු වැස්සකට මුහුණ දෙන්න සිද්ධ වුණා. experience කරන්න සිද්ධ වුණා. We experienced heavy rain during our vacation. Hello friends, මෙතනින් මේ වීඩියෝ එක අවසන් වෙනවා. next වීඩියෝ එකත් එක්ක අනිවාර්යෙන්ම එකතු වෙන්න. පහලින් comment එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.